යන්න පුළුවන් වෙයිද? රත්තරන් අම්මා ඉස්සර කරයිද? අඩෝ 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 වදිනව නේද බස් එක අම්මෝ. නෑ නෑ වදිනවද? නෑ. අඩෝ නෑ වදින්නේ නෑ වදින්නේ නෑ වදින්නේ නෑ වදින්නේ. මරින යාළුවනේ අපිට. අඩේ අඩේ රත්තරන් අම්මා මැරියා. යාළුවනේ කට්ටියට කොහොමද? කාලෙකින් අපි ආවා, කාලෙකින් ආවා නවිය මල්ලේ මෙතන මේ පේනවා නේද? රත්තරන් අම්මගෙන් ඇවිල්ලා තියෙන්නේ අද. Yes, golden mother. නවිය මල්ලි මොකෝ වෙන්නේ? ආ golden mother. ආව් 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 රත්තරන් අම්මා බස් එක අරගෙන ඇවිල්ලා තියෙනවා මේ හීන සිත්තරේ කාලෙකින් බස්සලා තියෙනවා යාළුවනේ. ආ මරු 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 කොහෙද මල්ලි යන්නේ අද? බුදු සරණයි කියලා. යනවා යාල්පාලම්. එහෙමද ගානකො හෙඩ්ලයිට් පාරක් බුදු සරණයි කියලා. දෙන්නම්කෝ ඇඬෙන්න සටපට ගාලා. ආව් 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 ආව්. කෑලි කෑලි නෑ. පොඩ්ඩක් ගලව තියෙන කෑලි ඔක ඒව තමයි ඒව තමයි ඒව තමයි. එහෙනම් මල්ලි බුදු සරණයි කියලා අපි යන්. ලස්සනට ලස්සනට යන් ලස්සනට යන්. කවුද මුල ගන්නෙ? ආ ගන්න නැත්නම් බලන් ඉන්න කොල්ලෝ ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා පාරක් දාලා නවීන් මල්ලිටයි මටයි සපෝට් එකක් දෙන්න ඕනේ ගැම්මට. ඔව්. අනේ ඔව් ඈ. ආ. මොකද දන්නවද කෑලි ගැලෙයිද? ඔව් ඔයා හෝනුත් එක්ක ගලවලද කොහෙද මල්ලි? ඔව් ඈ ඔක්කොම ගැලෙව්වා මොකද දන්නවද? අපි දැන් දුරනේ යන්නේ. දුර යන්නේ දුර යන්නේ බඩු අඩු කරගෙන යන්න ඕනේ බඩු අඩු කරගෙන යන්න ඕනේ. කෑලි ගැලුණොත් එහෙම මේ අනේ ගැලුණොත් එහෙම මේ ඔව් ඔව් මේ පැත්තේ පොලිසිය සැරයි මල්ලි. ඔව් ඔව්. මේගොල්ලෝ කොච්චි කන ඔය පැත්තේ. මේ පැත්තේ පොලිසිය සැරයි. හා චුට්ටක් කතාවට ආවොත් ඔයා. ආන් ආන් යනවා රත්තරන් අම්මා යනවා අපි ගියර් එක බරට දාලා යන්න ඕනේ. බරට දාලා යන්න ඕනේ. බලන් ඉන්න කොල්ලෝ ලයික් කරලා කමෙන්ට් කරලා ගැම්ම අල්ලන්න ඕනේ යාළුවනේ. ඔව් ඉන්න ස්ලෝ එකෙන් ස්ලෝ එකෙන් ස්ලෝ එකෙන්. අර වගේ තියෙද? තියෙනවා බලාගෙන එක්කෙනෙක් ඉන්නවා. අම්මට සිරි පොලිස් කාරයෝ හැම තැනම යාළුවනේ අද. පේනවනේ ඉතින්. අද හැම තැනම පොලිස් කාරයෝ හැම තැනම පොලිස් කාරයෝ. බේරිල්ලක් නෑ. බේරිල්ලක් නෑ, ඉවසිල්ලක් නෑ, දකින තුරා. ලා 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 ලා. රත්තරන් අම්මගේ පස්සෙන්මයි යන්නේ මම නම් අද. ඕ. රත්තරන් අම්මගේ පස්සෙන්මයි යන්නේ ඈ. එන්න එපා වනනවා එන්න එපා. යාළුවනේ මොකද කියන්නේ රත්තරන් අම්මට මැරලා යන්ද? අයි මෙයයි කරින්න ඔයයි මේ. ඒ රත්තරන් අම්මා පේනව නේද? වැඩ දානවා. ඕ වැඩ දානවා. වව් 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 වව්. මේ පාරේ මිනිස්සු ඉන්න සෑහෙන වාහන කැරෙන්න කාලෙකින්. කාලෙකින් අපේ බස් වලට දාගන්නත් බෑනේ මල්ලි අපි ට්‍රිප් නේ යන්නේ නේ. බෑ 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 අපි දුර සේවා. ඔව්. අපි නග්ගන්නේ නෑ ඔය. අපි ස්පෙෂල් ට්‍රාන්ස්පෝට්. අන්න හරි. සැප පහසුකම් සැප පහසුකම් උපරිම දීලා තියෙන්නේ අපේ බස් වල. යා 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 අන්නේ දීලා තියෙන්නේ. අද යාළුවනේ කාලෙකින් රත්තරන් අම්මයි හීන සිත්තරි යනවා කොල්ලෝ ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න. ඉතින් ආදරේ කොල්ලෝ කොල්ලෝ සෙට් එක යාළුවනේ. සති පොලක් සති පොලක් සති පොලක්. සති පොළ නම් ඊ අම්මට සිරි හෙනට සෙනග මල්ලි ඈ. මේ බයිසිකල් පදින එකේ පාර මැද්දේ. නෑනේ කියන්නේ. හැබැයි මේ කුණු දාන සීන් එක නම් මල්ලි කරන්න ඕනේ. අම්මා මොන එකේ පාර බහින බලන් අම්මෝ. වේಡುවේ කියන්නේ. ඔයා කපලා ගත්තා නේ වැට්ටෙක් ඔයා. ඔව් ඩ්‍රයිවිං දන්න ඉඳ හොඳයි මල්ලි ඈ. වැටෙන්නේ. බැනුම් අහන්න එනවනේ. ඔව් මට ඊළඟ පාර මල්ලි ඔය මේ සම්මානයක් හම්බ වෙනවලු. ලංකාවේ ඔය දන්නවනේ. සම්මානය. හොඳම ඩ්‍රයිවර්. ඔව් මේ පාර හම්බුණානේ මල්ලි හොඳම සමාජ සේවකයාට. ඊළඟ පාර ඊළඟ පාර නෑ නේ හොඳම. ඔව් හොඳම සමාජ සේවකයාට සම්මානයක් හම්බ වෙන එක ඊළඟ පාර මට හම්බ වෙන හොඳම ඩ්‍රයිවර්ට. හොඳම ගේම් ඩ්‍රයිවරයා. ඔව්. ආව් ඕන එකක් ගහලා යන් ඕන එකක් ගහලා යන් රත්තරන් අම්මට ඉස්සර නම් ගන්න එන්න එපා. රත්තරන් අම්මට ලං කරමු කොල්ලෝ මොකද කියන්නේ යාළුවනේ? රත්තරන් අම්මා ලං කරමු. රත්තරන් අම්මට මෙච්චර අදින්නේ කොහොමද? රත්තරන් අම්මට මේ පෙන් පුරාණේ හරිද? රත්තරන් අම්මා මෙච්චර අදින්නේ කොහොමද බස් එක? මට ඒක තමයි මට හොඳ ලොකුම අවුල. ඇයි කෑලි ගැලවන්නේ බර අඩු වෙලා තියෙන්නේ. අම්මට දිරි ඒක තමයි. රත්තරන් අම්මා ගැම්මට යනවනේ. අන්න ලං වුණා ලං වුණා ලං වුණා රත්තරන් අම්මා ලං වුණා. රත්තරන් අම්මා ලං වුණා රත්තරන් අම්මා ලං වුණා බුදු සරණයි. යාළුවනේ හරවන්න තියෙනවා වමට හිමීට එන්න. අඩි සිරාවට ඔය බලන්නකො රත්තරන් අම්මට අරින්න කියලා හැදුවා විතරයි.. ශික්ෂණ දාගෙන යන්න බං. ඇරවිල්ලක් තියෙන්නේ මා සිග්නල් දානවා මා සිග්නල් දානවා. යාළුවනේ අපි සිග්නල් අම්මෝ ඕ අඩෝ බලන්නකෝ යාළුවනේ අරවන්න ඔන්න වෙන්න තියලා අහක බලාගෙන ගිහිල්ලා වෙච්ච දෙයක්. අවුලක් නෑ අවුලක් නෑ අවුලක් නෑ. අපි කරුද? අවුලක් නෑ අවුලක් නෑ මෙතන ආ එනවා එනවා කොල්ලා එනවා කොල්ලා එනවා කොල්ලා එනවා කොල්ලා එනවා දැක්කනේ. අම්මට. අම්මා වැරදි විදියට ඉස්සර කළේ ඈ. මාර උම්මා දෙනවනේ මා උම්මා කිව්වනේ ඒක. වැරදි විදියට ඉස්සර කළේ. ආ ඒ අරින්නේ නෑ අරින්නේ නෑ. හරි වැරදි. අරින්නේ නෑ ඉන සිත්තරීට අරින්නේ නෑ. ආ බලමු. ආයි වමට දාන්න තියෙනවා ඔතන ඉස්සරහෙන් බලන්න. ඉස්සරහට දකුණට අය නෑ කෙලින් පාරනේ මල්ලි. නෑ තව ඉස්සරහෙන්. ආ තව ඉස්සරහින්ද? ඔව්. තව චුට්ටක් ඉස්සරහෙන්. ඉස්සරහටම. ඔන්න ඔය හරින් වගේ. ආ මෙතනින් තියෙනවා. මෙතනින් කොහෙටද? වමට. දකුණට වමට හරි හරි. ආ පොඩි පාරක් තියෙන්නේ. ආ හරි හරි හරි. අම්මා මල්ලි කැලේ පාරක් නේ මේක. ආ වෙලා එහා ගම් යුරේ. කැලේ පාරකට සෙට් වුණා යාළුවනේ. දැන් නම් යාපනේ ෆීලිං එක දැනෙනවා යාළුවනේ. ඔව් ඔව් ඔව්. ඔව්. හොඳටම දැනෙන්න යන්නේ. යාපනේ ෆීලිං එක දැන් අම්මට ඉතින් හරකෙක් පාරේ ඉන්නවා මල්ලි පරිස්සමෙන් එන්න. ඔව් මල්ලි කෙනෙක් පාරේ මල්ලි කෙනෙක් පාරේ යට කරා යට කරා යට නෑ යට කළේ නෑ යට කළේ නෑ. ආ උයකෝ. නෑ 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 හරකට කිසි හානියක් නෑ. හරක හොඳින් හරක හොඳින්. හරක උඹෑ කිව්වා. හරක හොඳින් මල්ලි. ඌ කල්පනා කරනවා මොකෝ උනේ කියලා. ඔව්. ආව් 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 ඉස්සරහින් මල්ලි තුන්මං හන්දියක් තියෙනවා. Yeah. Let's go to the right side. ඈ? Yeah, දකුණු පැත්තට යන්න. දකුණට නේ? Yeah. ඔව්. නෑ වමට යන්න. දකුණ එපා. දකුණ එපා. දකුණ එපා වම. වමට යන්න. මල්ලි කියනවා නම් ඕන එකක් ඈ. යාළුවේ ඉස්සරහින් දකුණට නෙමෙයි වමට තියෙන්නේ වමට තියෙන්නේ වමට තියෙන්නේ පේනවා. පාර පට්ට හීනී නේ. ඔව් අන්න ඒකනේ සීන් එක. අම්මට යෝධ ඇළ මල්ල මල්ලි. මේ පැත්තේ යෝධ ඇළ සෙට් වුණා කියන්නකෝ. එහා පැත්තේ යෝධ ඇළ මං එනවා පිටිපස්සෙන් ඈ. ළඟ එනවද නෑනේ? නෑ. ඈත් වුණා ටිකක්. පොඩ්ඩක් බලමු යාළුවේ. ආවේ ඒක ඈත් ආ එනවා ආ එනවා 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 රත්තරන් අම්මා එනවා පේනවනේ රත්තරන් අම්මා. බලමු ගිහිලා අපිට මොකද වෙන්නේ කියලා. රත්තරන් අම්මා එනවා රත්තරන් අම්මා එනවා කඩාගෙන. තව ටිකකින් ළඟ ගියයි මං. ආව් ආව් රත්තරන් අම්මා එනවා රත්තරන් අම්මට අරින්න දෙන්නේ නෑ. ඕකේ ගියර් එකට නෑ වෙන. මේ ඔව් අපොට යෝධ ඇළේ. ඔඩ ඔඩ ඔඩ. ඔඩ යෝධ ඇළේ දැක්කනේ. අඩේ රත්තරන් අම්මා අරින යාළුවනේ අපිට. අඩේ අඩේ රත්තරන් අම්මා මැරියා. පොඩ්ඩයි ඉන්න පොඩ්ඩයි ඉන්න රත්තරන් අම්මා අල්ලමු රත්තරන් අම්මා අල්ලමු රත්තරන් අම්මා අල්ලමු. ඔව් ඉන්න ඔව් ඉන්න ඔව් ඉන්න ඔව් ඉන්න ඔව් ඉන්න ඔව් ඉන්න අම්මෝ. ඔය හරි තව පොඩි ඌ වෙනවා. බය වුණා. ඕ ලංකලා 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 රත්තරන් අම්මට ලංකලා. රත්තරන් අම්මට එනවා. පුළුවන් වෙයි පුළුවන් වෙයි පුළුවන් වෙයි රත්තරන් අම්මට අරින්න පුළුවන්. අපි. රත්තරන් අම්මට අරින්න පුළුවන් රත්තරන් අම්මට අරින්න පුළුවන්. ආවෝ. අන්න ෆයර් ඇරෙනවා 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 ඇරෙන ගමන් ඉන්නේ. ෆයර් වෙලා ෆයර් වෙලා. ඇරෙන ගමන් ඉන්නේ ඇරෙන ගමන් ඉන්නේ ඇරෙන ගමන් ඉන්නේ. වාව් ලස්සනයි ලස්සනයි. අඩේ රත්තරන් අම්මා පිකප් වෙනවා. අඩේ රත්තරන් අම්මා පිකප් වෙනවා. බල. අඩෝ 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 ඒ කොහොමද රත්තරන් අම්මා පිකප් වුනේ? ඒ සිරාවට මට නම් අම්මට හිතා අන්නේ. ඒ කවුද ඒ? අම්බෝ. අයියෝ. ආගේ අර ඒක වැදුණානේ. ඔවින් ඔවින් රත්තරන් අම්මේ මං එනවා. හරි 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 උත්සරණයි. ඔය වදින්න එපා යන්නේ නිකන් තියෙන ඒවා. ඒක නම් ඒක අපරාධයක් ඈ. මල්ලි මේක නම් තනිකර යෝධ ඇළ විදියටමයි හදලා තියෙන්නේ මල්ලි. ඔව් ඈ. ඒක හදන එක වෙන්න.